अभी ना वैडे पढ़ांगा मु हरे अभी वैडे पढ़ांगा मेरा मम्मे मेक करना पढ़ांगा ना अभी विस्ता ये क्या निर्दास इससे प्रश्न है निर्दास इससे क्या नहीं किया मीमी आता ना उधर का अपने इंटरव्यू प्रश्न है हम आपकी निकाल देखते हैं मैं उधर लाखों की आपकी नौ दिन लेकिन निकाल पीओ एंड पीओ रखवाना हर वैदेगार में देखोते मी प्रश्न है मी किये वाला आओ बोले करेगा ना हरी डर हरी डर किये वाला आओ बोले कर देंगे वो लोग ना तानी पीटो ने मी प्रश्न मर मी पेपर के आगे प्रश्न पीटो देख कर मानने को तो तानी पैदा कर मैं डाला तीन नहीं हर देख मतलब हरे राइट मैं हर दर दें पटांग करते हम हाई हाई डर पटांग करते लिया मैं हाई ना हाई हमारे रंग का पेपर में जाने की हुई हर दे मैं कितना करा ट्रैक है बंगले को पहाड़ देखने सबसे सलाह करना पी क्यू आर सहागमेंट मूल्य फाइनेंस का तीनों अलग ग्रीमियन सा मानव संपत्ति सामी डिपार्टमेंट तुना कहते वर्तमान में पी क्यू आर समागम सेल क्रिया कर मात्र रूप से दुखी रही समागम से सेवक मंडले पूर्ण के सुधा परिगण के विद्या का सही तरह तो काम स्नेह क्रिया स्थापने कर में सेल क्रिया कार का परिगण का तकरीब में तीरने कराया पहां देख पर आकर एक एक डिपार्टमेंट आई टी हाँ डिपार्टमेंट हाँ आई टी के संपत्ति तोड़ लगी दें कुलंत वही सा बैंकर संपत्ति का मैं पेपर की मंगेतर ने पहले पेन में दिनी थे मामे ने बताया उन्हें पेपर दाना मैं कहा मैं स्क्रीन पर थोड़ा कोड़ी कलर मैं काटती रहूँ मैं पेपर के ऊपर बाला करना पुलोंगे ना वाशिंग दा हर दो कुलंत मंगेतर मैं कहा सूम कलर बाला पुलोंगे थी मैंने मेतर तीय ना वा मैंने मैं පරිගණක 28 ජාල මුද්‍රකයක් පරිගණක 40 ජාල මුද්‍රකයක් IT unit එකේ තියෙන පරිගණක 50යි මුද්‍රකයක් මාකටින් එක තියෙනවා පරිගණක 35යි ජාල මුද්‍රකයක් එක එක ඒවායි සම්බන්ධලා තියෙනවා ෆයිනෑන්ස් එකට තියෙනවා ගිණුම් කරන තොරතුරු පද්ධතියක් HR එකට තියෙනවා මානව සම්පත් තොරතුරු පද්ධතියක් IT unit එකට තියෙනවා ඉගෙනුම් කළමනා කරන පද්ධතියක් මාකටින් එකට තියෙනවා අලෙවි කර තොරතුරු පද්ධතියක් මේ හැම එකටම සිස්ටම් වෙනනවා තියෙනවා හරි බලකෝ මේ ඔබ තියෙ කියලා විශේෂිතව මුදුකාංග සහ සම්පත් හවුලේ භාවිතය සඳහා සෑම දෙපාර්තමේන්තුවක IT එකේ ස්ථානීය ප්‍රදේශ ජාලයක් හරි විශේෂිතව මුදුකාංග සහ සම්පත් හවුලේ භාවිතය සඳහා සෑම දෙපාර්තමේන්තුවකටම සහ IT එකකට ස්ථාන ප්‍රදේශ ජාලයක් හැම එකටම වෙන වෙනම ලෝකල් එරේ නෙට්වර්ක් LAN තියෙන්න ඕනේ හරිද एक एक डिपार्टमेंट वही अति स्थानीय प्रदेश जाल आईटी यू के हरहा एक ही ने का संबंध किरी ऑटोमेटिक आईटी यू के हरहा तमाय संबंध है वसम नाम पद्धतियां खा डीएनएस प्रॉक्सी सेवा दाय क्या उपकार हैं सीएलयू में परिवर्तन सुधार कार्यशाल अंतर्दल समर्थन लगाई प्राइक मतलब वही ने डीएनएस वही कुछ बाविदे नॉलू प्रॉक्सी सेवा वही कुछ बाविदे वही नॉलू डीएनएस हाँ प्रॉक्सी सेवा वही विनम बाविदे वही नॉलू प्राइक हरे इन्हें पास से අන්තර්ජාල සේවා සැපයීම් කරවපු විසින් IT එකේ වෙත අන්තර්ජාල සම්බන්ධතාව ලබනවා. ඒතර අන්තර්ජාල සම්බන්ධතාව ලබාදෙන කාටද? IT එකට. සම්පූර්ණ ජාලෙම ෆයර්වෝල් එකක් සම්බන්ධ කරලා තියෙනවා. සම්පූර්ණ ජාලයට ෆයර්වෝල් එකක් සම්බන්ධ කරලා තියෙනවා. වෙන ඉහත සියලුම අවස්ථා සපුරාලීම සඳහා කුමන ජාල ස්ථලකයක් වඩා සුදුසු වන්නේද? ඔබේ පිළිතුර සාධාරණීකරණය කෙරෙහිවක් දෙන්නර. අපේ නහන්නේ මේකට හොඳ ටොපොලොජිය මොකද්ද කියලා. එහෙම නැත්නම් ස්ථලකය ස්ථලක අපි ඉගෙන ගන්නවනේ. ජාලි මොකද්ද? उत्तर अत्र मोड़े तारु स्थल के तमाये नहीं हर मैंने पालवी उत्तरे तुरे मैं के ए कोटा से हर ए कोटा से पालवी कर दिए नौनी मैं हाईवे प्रश्ने मैं आने मैं द मैं कमी जना प्रश्ने हाईवे के दिए मैं हर दिन प्रश्न क्यों रहते हैं वो बोलना ए के दिए मने मैं के दिए ने हाईट मैं के मैंने ए कोटा से नहीं ओ इस तल की ना මෙන්න මේක ලියලා දෙන්න පුතේ දෙන්න එක ලකුණක් හරි
डिपार्टमेंट संबंध दोष हंधुनाधने उपांग दोष निराकरणीय दोष निराकरणीय उत्तर उपांगी
මෙම සමාගම සඳහා ජාල පරිපාලක වෙත 192 164 14 024 CID ආරක්ෂණය දීලා තියෙනවා. CID ආරක්ෂණය දීලා තියෙනවා. 192 164 14 බිංදුව उपजल असंपूर्ण उपजाल
මම දැන් එහෙම මේක කරගෙන ගිය දරුවන්ට මේක පුළුවන් ඇති කියලා මම හිතුවා. දැන් ගණන් හදන්න නම් ආයි සුපිරිට පුළුවන් වෙලා තියෙනවා. හරිද? ඉස්සෙල්ලා ෆයිනෑන්ස් එකනේ. ෆයිනෑන්ස් එකේ දීලා තියෙනවා 192යි 168යි 14යි බිංදුව කියලා. මේ තියෙන්නේ නෙට්වර්ක් ID එක. ඊට පස්සේ 192යි 168යි 14යි 63. 63 උඩ ටික මගන්න. මේ දිවා තියෙන්නේ බ්‍රෝඩ්කාස්ට් ID එක. බ්‍රෝඩ්කාස්ට් ID. ඊට පස්සේ උපජාල ආවරණේ 255යි 255යි 255යි. අර පළවෙනි බිඳුවේ විතර නේද තිබුණේ? කවුද බිඳුව බිඳුව? මේ දෙන විතර නේද තිබුණේ? 126 ස්ථානයේ 64 ස්ථානයේ කවුද ආවේ? 192යි නේ. 192. 192. හරි. ඔන්න පුතේ ඊළඟ කෙනා. දැන් ඔන්නෝග තමයි මම කියලා දුන්නේ මොකද? භාවිත කළ හැකි අය පිළිවෙල පරාසය. දැන් අපි අය පිළිවෙල පරාසය කියන්නේ 192යි 168යි 14යි බිඳුවේ ඉඳන් 192යි 168යි 14යි 63 නේ. ඔක තමයි අය පිළිවෙල පරාසය. නමුත් පුතේ මේක කියන්නේ භාවිත කළ හැකි අය පිළිවෙල පරාසය. කොහොමද කියන්නේ? මම කියලා දෙලා දෙනවා ඔබට. 192යි 168යි 14යි එකෙන් පටන් අරන් 192යි 164යි 14යි 62. හරිද වැඩේ? හරිද? දැන් ඉතින් ඔක මෙන්න මේ වෙනකොට මේක ලියුණා වැඩදී. හරිද? මේකට ඒක ලියුණා වැඩදී. ගොඩක් දරුවෝ එහෙම තමයි කියන්නේ ඉබාගේ. දැන් ඒක තමයි පුතේ මම ඔබ දෙකම ඔයගොල්ලන්ට කියලා දුන්නේ. දෙකම ගුණන කියපුනේ ඒකයි කරා කර. හරි අපි ඊළඟට පුරවමුකෝ. ඊළඟ පොතේ තියෙන්නේ කවුද? HR එක. HR එක 192යි 168යි 14යි 64. 192යි 168යි 14යි 60. ඉතින් ඉවරණ කියන්න මට කියන්න පොතේ 191 එකෙන් නේ. 191 එකෙන්. උපජලාවර නියම 255යි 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 192. අපි ලියමු y පිළිවෙල පරාසය 192යි 161යි 68යි 14යි පටන් ගන්නේ 64 නේ. හැබැයි 64 ගන්නේ නැහැ. කවුද ඉතින් ඉන්නේ ඊට පස්සේ 60. එයාගේ නම් ඉවරණ 190 නේ. නමුත් මොකද වෙන්නේ? අපි ගන්නවා 190 තමයි මෙයාට. 192යි 168යි 14යි 190. හරි. ඊළඟ කෙනා අපිට කියනවා ID එක. 192 168යි 14යි 192 ඉඳන් 192 164යි මෙතන 124 නේ මට වැරදුනා 128 මේකෙන් 126 වෙනකොට 14යි 191 ඊළඟ කෙනා අපි කියන්නේ මාකටින් එක 192 168යි 14යි 192 ඉන්න 192 164යි 14යි 255 උපජාලාවරේ දෙන්න ගිමියාමයි මේක මම ලකුණු හම්බෙච්ච දේ කියනවා මේ දැන් ඔබට කිව්වේ අඩුපාඩු දැන් මේක මම ලියන්නේ මේ හේතුවක් ඉන්න නෙවෙයි යම් කිසි දරුවකට කියන අඩුපාඩු හදාගන්න හරි 192 168යි 14යි 128 එක පටන් ගත්තら යව ගන්න බෑනේ 129 මොන මෙතන ඉන්නේ ඉවරනේ කාගෙන්ද 192යි 168යි 14යි 192 ගේ ඉවරට අන්තිම කෙනා ගන්න බෑනේ එන 190 වෙන අතර කරන්න වෙනවා මේකෙන් කතා පොදු දෙන්න දෙන්නේ 192 192යි 168යි 14යි 192 ගෙන් ආරම්භ වුණාට යව ගන්න බෑ එහෙනම් කවුද ගන්න 193 192යි 168යි 14යි 255 ගන්න බෑ එයා විකාශන ලිපියෙන් ආයෙත් අල්ල වැඩි වෙන. එහෙනම් කවුද ඊට කලින් එනවා? 254 නවත් ගන්න ඕන. ඔනවකු. දැන් ඔබට කියන්න මම ලකුණු කීයක් හම්බ වෙනවද කියලා. මම කියන්න දැන් ලකුණු කීයක් මේකට දෙනවද කියලා. හරි. මෙන්න. හරි. මේකේ පුතේ මෙන්න නිකන් බලන්න මේ එක කරේ. මෙන්න 1 2 3 4 5 6 7 8 9 හරි ඔකේ තියෙනවනේ 9ක් 9 10ක් තියෙනවා 1 2 3 හරි 12ක් තියෙනවා මේකේ අපිට පුරවන්න කොටස් 12ක් තියෙනවා මේ කොටස් 12
මේ කොටස් 12න් මෙන්න හරිද මේ කොටස් 12න් 12ම හරිනම් ලකුණු 6ක් තියෙනවා 12ම හරිනම් ලකුණු 6ක් තියෙනවා 12ම හරිනම් ලකුණු 6ක් තියෙනවා ඔය ගාව ලකුණු දා ගන්න හරි හරි වැඩි මාක් කළා රතු පැනකින් හරිම මාක් කර ගන්න මාක් කළා 12ම හරිනම් ලකුණු 6ක් හරි ඊට පස්සේ 9ක් 10ක් 11ක් හරිනම් ලකුණු 5ක් මේ කොහේ හරි මේ තියෙන ඒවා මොනවා හරි 9ක් 10ක් 11ක් හරිනම් ලකුණු 5ක් හතක් හෝ අටක් හරිනම් හතක් හෝ අටක් හරිනම් ලකුණු 4යි පහක් හෝ හයක් හරිනම් ලකුණු 2යි හරිද ඊට පස්සේ ලකුණු 3යි පහක් හෝ හයක් කරා ලකුණු 3යි හරිද ඊට පස්සේ හතරක් හෝ තුනක් හරිනම් ලකුණු 2යි එකක් හෝ දෙකක් හරිනම් එක ලකුණු ලකුණු දෙකේ පැහැදිලිද මම දැන් මේකේ මේ අපිට පුරවන්න කියලා පුතේ හිස් පොටු 12ක් තියෙනවා මේ කොට 12ම හරිනම් පුරවලා තියෙනවා ලකුණු 6ක් ඒ කොට 12න් හරිදාගෙන ගිහිල්ලා ඔබගේ හරි 9ක් හරි 10ක් හරි 11ක් හරිනම් එහෙම කොහොමද 9ක් හරි ගියත් 11ක් හරි ගියත් 10ක් හරි ගියත් ලකුණු 5ක් 8ක් හෝ 7ක් හරිනම් ලකුණු 7යි පහක් හෝ හයක් හරින ලකුණු තුනයි හතරක් හෝ තුනක් හරින ලකුණු දෙකයි එකක් හෝ දෙකක් හරින ලකුණු එකයි හරි දාගල ලකුණු පණි කියලා කියන ඔය මාකින් එකේ ලකුණු දීපු විදිය ඔය මාකින් එකේ ලකුණු දීපු විදිය හරි එක්මන ලකුණු ගන්න දා ඕකම ලකුණු දාන ගමන් ලකුණු දාලා ඉවරච්ච මට පොඩ්ඩක් ටැග් ගාලා දැනගන්න ඔය ලකුණු 6න් ලකුණු කියලා තියෙන ඉල්ලක ගාලා දාන්න මට මැසේජ් එකක් දාන්න ඉතින් හැදෙන්න මම ලකුණු කියලා තියෙනවා බං අයිතත් වැඩි කරගෙන ගමන් ඩකල් දාන්න බලමු කියති මොනද කියලා. හරි හොඳයි. හරි. ඊළඟ වැඩේ. හරි ඊළඟ වැඩේ. ඔය B එකනේ. හරි. ඇත්තම දැන් මට මේ ඇත්තම 4 6 6 ම කියන ළමයි මම හිතුවේ ළමයි 4 පස්සේ ඇත්තම ඉන්න ළමයි 10 කට අඩු කරන්නේ. හොඳයි. ඇත්තම හොඳයි. මේ يعني මට දැනටම ස්ටෝරිටින් අනිවාර්යෙන් net එක ගන්න උඩ දා ගන්න අපි. මොකද මේ උදේ මම මේ පේපර් බලුවනේ පේපර් 200ක් විතර සාමාන්‍යයෙන් ගිය පාර පේපර් බලුවා කොහොමත් channel එකක හැම පේපරෙම ගිය පාරන් පේපර් 200ක් විතර බලුවා බට ඔක්කොම පේපර් එක ඒ අතරින් ඉතින් මේ සමහර අපි third shell ළමගේ මෙවුරු බලුවා හරිද ඉතින් first shell ඉල second shell third shell ඉල බලලා ළමගේ තියෙන්නේ හරිද ඒක එහෙමත් බලලා ඒ අයගේ ඉතින් මම බලන පේපර් 200ෙම මේ ලකුණු 6න් 6ම අරන් තිබුණා 100කට 50ක් 50ක් වගේ තමයි අරන් තිබුණා උතුරු බහුතරයක් මේ ලකුණු 12න් 12 අරන් තිබුණේ නැහැ. ගොඩක් අය වරද්ද ගැතිමුණා. මෙන්න මේක. මෙන්න මේ. හරි ඒක මම ඔයගොල්ලන්ට පැහැදිලිව කියලා දෙන්න මොකද්ද? භාවිතා කළ හැකි අය පිළිකර පරාසය සහ අය පිළිකර පරාසය වෙනස්. මම මුලින්ම ඔයගොල්ලන්ට කියන්නේ අය පිළිකර පරාසය. මම ඊට පස්සේ කියලා දුන්නා. මොකද්ද මේ භාවිත කළ හැකි අය පිළිකර පරාසය? භාවිත කළ හැකි අය පිළිකර පරාසය කියන පුතේ දැන් පටන් ගන්න කාලෙින්ද 192 168 14 බිංදු වෙන්නේ. ඉවර වෙන කාලෙද 192 168 14 63 නමුත් ඒ ආරම්භක කෙනා සහ භාවිත කෙනා network id එක සහ broadcast id එක දිහා ගන්නවනේ. ඒක ඒ දෙකට පරිගණක වලට දෙන්න බෑ. පරිගණක වලට දෙන්න බෑ. ඒකේ ඉන්න මොකද දෙන්නේ? ඒ දෙන්න අයින් කළා තමයි අපි භාවිතා කළ හැකි IP ලිපින පරාසය ලියන්නේ. හරිද? IP ලිපින පරාසය ලියන්න කිව්වොත් මෙයා ඔක්කොම ලියන්න පුළුවන්. බිංදුව පටන් ගන්න 63 ඉවර කරන. නමුත් භාවිතා කළ හැකි IP ලිපින පරාසය ලියන්න කිව්වොත් අනිවාර්යෙන් පටන් ගන්න කෙනා සහ අවසන් කෙනා අතහැරලා තමයි ලියන්නේ. හරි. හරි. එහෙනම් අපි ඊළඟ කොටසට යමු. හරි. මේකේ තවම ලියන දරුවෙක් ඉන්නවද?
ගොඩක් කලා ගන්න බා පොතේ ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න ඉක්මනට මම හරියට පොඩි දෙනවා මම ආයෙ රෙකෝඩින් එකක් දාන්නම් අපි ඉක්මනට වැඩේ කරමු නේද සමහරවල් බද මේ තව කන්ද තියෙනවා කියපු නිසා ඒගොල්ලෝ තියෙන ඉන්න මගේ ඉක්මනට මේ මේ ගාන තරම් අපි බලමු අවසන් 15 වෙනි කියක් ගන්න පුළුවන්ද කියලා මට මේ අතම ලකුණු ගන්න අවශ්‍ය නැහැ මම මම ලකුණු ගන්න නිකන් ආනේ මගේ මට දැනුවත් තේරෙන නිසා මම ඔබ පිළිබඳ මම ගන්නේ නැහැ මේ මේ මට ලකුණු එච්චරයි මෙහෙම එහෙම කියලා කිසිම ගැටලුවක් නැහැ අපි තාම මේ රිවිෂන් ක්ලාස් එකක් දුක් කළා නැහැනේ තාම වෙලාවට පේපර් එකක් කියලා මුකුත්ම කළා නැහැ අපි කිසිම අත්දැකීමක් නැතුව මේ ඔබ ලියලා තියෙන එක නිසා මේ ඇත්තටම හොඳයි මේ මට්ටමේ ඉන්නවනම් හද ඔය මට්ටමේ ඉන්න එකදී එන්න මේ මට ලකුණු එකක් දෙකක් පිරුවත් කිසිම ගැටලුවක් නැහැ හරි ඔයා ප්‍රශ්නේ කියවල උත්තර ලිවීමේ වැදගත් හරි ඊට පස්සේ ඔන්න ආසන කොටස නේද මොකද්ද network diagram එක අඳින්නේ network diagram එක අඳින්නේ මොකද්ද ප්‍රශ්නේ ඉස්සෙල්ලා හරි සම්බන්ධ කිරීමේ ස්ථලකයන් සහ උපක්‍රම පැහැදිලිව පෙන්වනවා මේ හරි සමාගමේ අවස්ථාව සපුරා ගැනීම සඳහා සපුරා ගැනීමට ජාල පරිපාලක විසින් ක්‍රියාත්මක කළ හැකි සමාගමේ ජාලයේ තාර්කික සලකුම අදී හරි අමතර IP පිළිබඳ සමාගමේ උපකරණය කරා රයිට් තමයි හරි තොර මේක network එකක් අඳින එක දිහා දැන් ළමයින්ට මාර පුරුදුයි මේක අඳින්න හරි ඉස්තල්ලා අඳින දින අපිට කියලා දෙන අපේ සර් මොකද ඉස්තල්ලා IT ඩිපාර්ට්මන්ට් එක ඇඳලා දැන් ඉතාලා හනියන්නේ නේද හරිද ඕම් IT මේන් IT මොකද මම අද උගලට අමතරව කියයි කියලා කියනවා මේක මම පන්තිය කරේ නෑ මේ තියෙන කොටස හරි මේ සම්මත සංකේතික අද කියලා දෙනවා අන්තිම මේක පේපර් එකක් කියලා දෙන්න කියලා. හරි. ඒ කියන්නේ මේ සමහර වෙලාවට සියලුම තියෙන කොටස් පන්තිය ගන්න නැති වෙයි. පේපර් එකේ පේපර් සාකච්ඡා දැන් මම අපි සිලබස් එකේ නියාලේ නමුත් සිලබස් එකේ සමහර කොටස් නැහැ පේපර් එකේ අහන්නේ. ඉතින් ඒක හින්දා ඒ පේපර් සාකච්ඡා කරද්දී අදාළ තියෙන කොටස් වන්දේ. ඉතින් ඒක හින්දා පුතේ මේ හැම මොහොතක්ම හැම දවසක්ම ක්ලාස් එන එක දැන් වැදගත්. දැන් වැදගත්. මොකද දැන් මේ යන ප්‍රශ්න මේ කලින් අර කරපු සිගිටි ප්‍රශ්න වගේ නෙමෙයි මේ ඔක්කොම ගෙඩිය පිටින් පේපර් එකේ නේ. ගෙඩිය පිටින් පේපර් එකේ නේ. හරි. රයිට්. අපි ලියමුද? මෙන්න කාගේ මේ ස්විච් එක මම නම් කරා. කාගේද පුතේ? IT ඩිපාර්ට්මන්ට් එක. හරි IT ඩිපාර්ට්මන්ට් එක. ඊට පස්සේ මෙයාට සම්බන්ධ කරනවට කවුද? ස්විච් එකක් ගන්න HR. ආයෙත් අවු ස්විච් එකක් ගන්න කවුද තව ඉන්නේ? මේ ෆයිනන්ස් ද ෆයිනන්ස් නේ ඒක නම් කරන්න හරියට අනිත් කෙනාගේ ස්විච් එක කවුද මාකටින් නේ මාකටින් තර මේ කට්ටිය ඔක්කොම මේ ස්විච් එක සම්බන්ධ කරන්නත් මේ ස්විච් එක සම්බන්ධ කරන්නේ මෙයාට අන්තර්ජාල සම්බන්ධතාවය දෙන්න ඕනේ හරි මෙයාට අන්තර්ජාල සම්බන්ධතාවය දෙනවා කොහොමද දෙන්නේ ෆයර්වෝල් එකක් දැම්මා ෆයර්වෝල් එකක් දැම්මා ඊට පස්සේ රවුටර් එකක් දැම්මා ඊට පස්සේ ඉන්ටර්නෙට් එකද ඉන්ටර්නෙට් එක හරි ඔන්න මූලික සටහන දැන් අපි දරුවන්ට මේක නම් පුළුවන් මේක පුළුවන් හරිද මම ඔන්න ඊට පස්සේ එකින් එක දෙකේ දාන්න උදේ හරිද මේකේ තියෙනව මොනවද මේකේ තියෙනව මොනවද මම දැන් පාගේ බලනවා මේ දැන් මේකේ මාකින් එක වෙනවා ෆස්ට් එක වෙනම ඉන්නේ ඒකේ මම පිටු බෙල්ලන්නේ මට සැරෙතරේ හරිද දැන් මම ඩයග්‍රෑම් එකක් කියන්න කියලා ෆයිනෑන්ස් එකේ මම මාක් කරනවා ෆයිනෑන්ස් එකේ තියෙනවා පරිගණක 28යි හරිද පරිගණක 28යි ඒක ෆයිනෑන්ස් එක හරි පරිගණක 28යි ෆයිනෑන්ස් එකේ පරිගණක 28යි ඕම් 1යි BC හරිද 28යි BC ඊට පස්සේ ඔකටම තව තියෙනවා පුතේ මොකද්ද ජාල මුද්‍රකය නෙට්වර්ක් ප්‍රින්ට් එකක් නම් මේ ප්‍රින්ට් එක සම්බන්ධ කරන්නේ කාටද එන්න මෙයා ප්‍රින්ට් එකක් තියෙනවා ඒ වගේම යාගේ තියෙනවා මොකක්ද තව ගිනුම් කරන තොරතුරු පද්ධතියක් AIS එකක් මම මේක දාන කෙටි වචනේ මට මේ බෝඩ් එක ඔක්කොම AIS AIS ඔක තමයි කෙටි වචනේ තියෙන්නේ එයාගේ තියෙනවා AIS එකක් AIS එක. ඉතින් දැන් දරුවන්ට අහන මෙහෙම සර් අර වෙනද වෙලාවට යදමුදුකම් එහෙම තිබුණා නම්
මේ 28 එන් කෙනෙක් අයින් කරලා නේ අඳින්නේ. ඇයි මේක එහෙම ඇඳේ නැත්තේ? ඇයි මේක එහෙම ඇඳේ නැත්තේ? ඇයි මේක එහෙම ඇඳේ නැත්තේ? හොඳට අහගන්න. ඇයි එහෙම ඇඳේ නැත්තේ කියලා කියන්නම්. හරි. මේකෙදි එහෙම ඇඳේ නැත්තේ හරි මම වෙනද කියනා මොකද්ද? භාවිත කරන පරිගණක වලින් එක් පරිගණකයක් තමයි යෙදුම් සේවා දැක්ම මොකද භාවිත කරන්නේ. නමුත් උතේ මේක එහෙම කියලා නැහැ. හොඳට බලන්න මොකද ඉන්නේ? පරිගණක 50ක් තියෙනවා. මුද්‍රකයක් වෙනම තියෙනවා. සිස්ටම් එක වෙනම තියෙනවා. හරි. එතකොට කියලා නැහැ මේ පරිගණකයක් තමයි සිස්ටම් එක විදිහට භාවිත කරන්නේ කියලා. පැහැදිලිද? ඒකයි මම කිව්වේ මේ ප්‍රශ්න හොඳට කියවන්න ඕනේ. මම කලින් උගලට දුන්න ප්‍රශ්නේ මොකද ඉන්නේ? ඒක පරිගණකයක් පද්ධතියක් විදිහට භාවිත කරනවා. එතකොට ඒකේ මේ පරිගණක 28 එකක් ගන්න ඕනේ. නමුත් මේක එහෙම ගන්න මේක එහෙම ගන්න ඔන්න අදින විදි. හරි. ඔන්න ඇඳා කවුද? HR එක. HR එක. රයිට්. ඊගොල්ලෝ අපි එක්කලා දිනු. මොකද වෙන්නේ? ඊළඟට හරි මම ෆයිනෑන්ස් එක ගන්නම්. ෆයිනෑන්ස් එක. ෆයිනෑන්ස් එක HR එකේ වැරදි නේද? HR එකේ දිනන 40ක් නේ. HR එකේ දිනන 40ක් මම ලඟුව වැරදි නේද? HR එකේ 40ක් තියෙනවා. ෆයිනෑන්ස් එක 28යි. ෆයිනෑන්ස් එක 28යි. මේන්න මෙයාගේ දිනන PC 1 ගේ ඉඳන් PC 28ක් වෙනවා. හරි. මේකේ තියෙනවා මොකක්ද? මේකේ තියෙන ජාලක මුද්‍රකයක්. එහෙනම් අදින්න කවුද print එකක්? print එකක් තියෙන්න ඕනේ. ආයි තියෙනවනේ මානව සම්පත් උපතර පද්ධතියක් HRIS එකක්. HRIS එකක්. හරි. ඔන්න යාවේ හොඳයි. ඊළඟට අපි මාකටින් සම්බන්ධයෙන් යන්න. මාකටින් එකට. මාකටින් ගේ තියෙනවා පරිගණක 35යි. PC 1 ගේ ඉඳන් මේව ස්විච් එකට සම්බන්ධ කරන්න. PC 1 ගේ ඉඳන් PC 35. හරි. එයාගේ පුතේ තියෙන්නේ මුද්‍රකයක්. නිකන් මුද්‍රකයක්. එහෙනම් මොකද මේක මැෂින් එකට සම්බන්ධ කරන්න. මේක පරිගණක සම්බන්ධ කරන්න. print එක. මේක 35ට සම්බන්ධ කරලා කමන්නේ. මොකක් හරි පරිගණකයකට. හරි. ඊට පස්සේ එයාගේ තියෙනවා තව ඉගෙනුම් කළමනා කරන පද්ධතියක් LMS එකක්. කාගේද? මම වැරදීනේ. මේකේ තියෙන්නේ මේ PC 1 ගේ ඉඳන් PC 50ක් වෙනකන් තියෙනවා කම්පියුටර්ස් 50යි. ඒක තියෙන්නේ කම්පියුටර් එක. එහෙනම් print එක ඕනෙකට සම්බන්ධ කරන්න print එක. ඔන්න එක. ඊට පස්සේ තාම කට්ටි. තව තියෙනවා පුතේ ඒක මොනවද? මෙන්න මෙහෙම කතන්දරයක් ඔබේ තියෙනවනේ බලන්න දුර ප්‍රශ්නේ. බලන්න දුර ප්‍රශ්නේ. ඉතින් ඒකේ තියෙන මෙන්න මෙහෙම කතන්දරයක්. වසම්නාම් පද්ධතියක් සහ ප්‍රොක්සි සේවා දාගයක් හරි ඔක්කොම ටික වසම්නාම් පද්ධතියක් සහ ප්‍රොක්සි සේවා ද උපකරණ සියලු පරිණත සහ කාර්යක්ෂම අන්තර්ජාල සම්බන්ධතාවක් ලබා දී ප්‍රොක්සි සර්වරේ DNS එක තියෙනවා. හැබැයි මේක කියලා නැහැ ප්‍රොක්සි සර්වර එකයි DNS එකයි අහවල් දාන්න දාපන් කියලා. කොහොමද කරන්න ඕනේ? ප්‍රොක්සි සර්වරේ DNS එකයි අහවල් දාන්න දාපන් කියලා නැහැ. කොහොමද කරන්න ඕනේ? මොකද කරන්න පුළුවන්? ප්‍රොක්සි සර්වරේ DNS එක දාන්නේ කොහෙද? මේක දැන් අපි දන්න ප්‍රොක්සියක් නම් දාන්නේ මෙන්න මෙතනනේ. ප්‍රොක්සි සර්වර එකේ මෙන්න මෙතනට දැම්මත් කමක් නැහැ. අර proxy server එක දැන් අපේ server මම server කෙනෙකුට ඇඳනේ හරි එහෙම ඇඳලා තියෙනවා නම් ඔබ දැනට ඇඳලා තියෙනවා නම් මම කියන්නේ මොකද්ද proxy server එක මෙතනට මොදා මෙතනට මොදා මෙන්න මෙහෙම වෙනම දැන් මාක් ගැටලුවා නෑ proxy server එක ඊට පස්සේ DNS එකක් මෙතන දෙනවා මේවා වෙන මොකටත් සම්බන්ධ කරලා හගන්නේ නෑ වෙන මොකට සම්බන්ධ කරන්නේ ඔන්න ඒකට ඩයග්‍රෑම් එක හරි මේ අහගන්නකො මේ නෙට්වර්ක් ඩයග්‍රෑම් එකේ පුතේ සම්පූර්ණම ලකුණු හම්බේ මේ සම්පූර්ණයෙන් මේ 100%ක් හදගන්න බැරි වුණත් එක ලොක් නැහැ අර අනිත් වැඩකට තව මොකද්ද මේවා
five optics කියලා නම් කරා. හරිද? five optics. මේක five optics. හරිද? මේක මේ අනිවාර්ය ප්‍රකාශන වල නම් කරා. ඊට පස්සේ මෙන්න. හරිද? දැන් මම කියන්නේ proxy server එක මෙතන දැම්මත් මෙන්න මේ proxy server එක මෙතන තිබුණා ගැටලුවක් නැහැ කියලා මම කිව්වා. මෙහෙම තිබුණා proxy එක කමක් නැහැ දැන් මේක මේ වෙනම තිබුණා ගැටලුවක් නැහැ. වඩා හොඳ මෙතනකින් අඳිනවනම් කමක් නැහැ දැන් අපි එහෙම ඇඳගෙන proxy ප්‍රශ්නේ කියවගෙන ගිහින් දැන් පොල් මාත් එක අඳිනවා කියලා මමත් එහෙම ඇඳලා. හරි. මේ ලකුණු හම්බෙන්නේ විදි. මේකේ පුතේ ලකුණු දෙන්නේ මට ලකුණු දාගන්න දෙන්න. මේක ලකුණු දෙන්නේ මෙහෙමයි. A B C D E F කියලා ලකුණු 6ක් දෙනවා මේක. ලකුණු 6ක් දෙනවා. මේ ලකුණු 6 හම්බෙන්නේ මම කියන්නම්. ලකුණු 6 දැන් ඔබ බලන්න මාකින් එක ලකුණු ගන්න අපි දැනගෙන ඉන්න ඕන දේවල්. ඉතින් මේවා තමයි මේ වැදගත් දේවල්. network diagram ගැනදට අර ලකුණු හම්බෙන්නේ කොහෙන්ද කියලා අපි දන්නවනම් පුතේ මාර් ලේසි ලකුණු ගන්න. මම කියන්නම් A. internet router firewall ID switch. මෙන්න internet router firewall ID switch. මෙන්න මේ සම්බන්ධතාව හරිනම් ඉන්ටර්නෙට් එකේ ඉඳන් රවුටර් එක ඉඳන් ෆයර්වෝල් එක ස්විච් එක මේ හතර අනුපිළිවෙලින් තියෙනවා නම් හරිද මේ හතර අනුපිළිවෙලින් තියෙනවා නම් ඉන්ටර්නෙට් රවුටර් ෆයර්වෝල් ස්විච් දැන් මාත් එක ලකුණු දාගන්න ඉන්ටර්නෙට් රවුටර් ෆයර්වෝල් ස්විච් මේ හතර ලකුණු හරියට තියෙනවා එක ලකුණක් තියෙනවා ඒක තමයි ඒ ලකුණක් තියෙනවා මාත් එක ලකුණු දාගන්න හරි අන්තර්ජාල සම්බන්ධතාව රවුටර් එක ෆයර්වෝල් එක ඒක සම්බන්ධ වෙනවා IT ඩිපාර්ට්මන්ට් එකේ ස්විච් එක ඕන ස්විච් එකට බෑ IT department එකේ ස්විච් එක සම්බන්ධ තියෙනවා ලකුණක් තියෙනවා. හරි. දක ලකුණු. මොනවා හරි අඩුපාඩු තියෙන ලකුණ නැහැ. ඒ කියන්නේ firewall එක router එක මාරු වෙලා හරිද? මේක වෙන ස්විච් එකට සම්බන්ධ නැති. ඒකට ලකුණු දෙන්නේ නැහැ. මේ හතර අනුපිළිවෙලින් කොහොම සම්බන්ධ තියෙන. ඒක දෙන ලකුණක් තියෙනවා. ලකුණ දාන්න. B. හරි. B. B ලකුණ හම්බෙන්නේ මෙන්න මේකට. HR ගේ ෆයිනන්ස් එකේ සහ මාකටින් එකේ මේ ස්විච් තුන මේ ස්විච් තුන මෙන්න මේ මධ්‍ය ස්විච් එක සම්බන්ධව දෙනවා IT ඩිපාර්ට්මන්ට් එකට සම්බන්ධව තියෙනවා HR එක ෆයිනන්ස් එක සහ මාකටින් එක ඒ ස්විච් තුන මධ්‍ය තියෙන ස්විච් එක සම්බන්ධව තියෙනවා තව ලකුණක් තියෙනවා ඒක තමයි B ඒක තමයි B ඒක තමයි B ඒක තමයි B right ඊළඟට ඊළඟට proxy server එක සහ DNS එක proxy සහ DNS එක IT switch එක සම්බන්ධ නම් ඒ කියන්නේ proxy server එක මෙතනට මෙහෙම ඇඳලා තමක් නැහැ. මෙහෙම ඇඳලා හරි කොහොම හරි proxy සහ DNS එක IT switch එක සම්බන්ධ නම් හරි proxy සහ DNS IT switch සම්බන්ධ නම් C වල තවක් නැති. C C වල ලකුණක් දෙනවා. මේ හඳුනාගන්න පුතේ දැන් Google ලෝ පේපර් වල උත්තර එනවනේ. ඒකට අපි ලකුණු දෙන්නේ මේ විදිහට. අපි දාගන්න ABCDEF කියලා මේ පේපර් එක දාගෙන ගිහිල්ලා. ඒවට තමයි ලකුණු දෙන්නේ. අපිත් ඔයගොල්ලන් පේපර් එක ලියනකොට බෑන් ABCDEF කියලා දීලා ඊට පස්සේ තමයි දාපු දෙන්නේ. මේ මාකින් එක ලකුණු දෙන්නේ විදිහ තමයි මේ කරන්නේ. ඊළඟට ඊළඟට D connecting මෙන්න මේවා. හරිද? මේකට AIS තියනවා. බද HR එක හරියට බලන්න HR එකට AIS ඇඳලාද ෆයිනෑන්ස් එකට HRIS ඇඳලාද හරිද ස්විච් එකට මේ මාකටින් එකට MIKS ඇඳලාද එතකොට කාටද IT ඩිපාර්ට්මන්ට් එකේ එකක් තිබුණා නේද මට එක මගහැරලද IT ඩිපාර්ට්මන්ට් එකේ එකක් තිබුණා නේ කොයි එක මම හිතුවේ නෑනේ මොකද ලකුණද උනද හරිද IT එකේ තියෙනවා LMS එකක් මෙයාගේ තියෙනවා තව එකක් අවුද LMS එක මෙන්න මේ ටික තියනවාද හරි මෙන්න මේ හතර තියනවාද බලන්න හරියටද HR එකට AIS එකද sorry ඔව් වැරදි නේද මම හිතුවා තියනවා මේක ලකුණු දාලා තියන වැරදි මාක් වල තියන වැරදි නේ ෆයිනෑන්ස් එකට යනවා මේකනේ මේක මාරු මම හිතුවා තියෙනවා ෆයිනෑන්ස් එකට තමයි AIS එන්නේ හරි HR එක හරියට තියනවානේ ඒත් මෙතන දෙනවා HR AIS එක මේකට එන AIS එක මම අර බගු ඉස්සලා මා ඇන්නේ HR එකේ නේද ඒක මාරුනේ හරි අපද වෙනවනේ HR එකේ HRIS එක තියෙනවනේ ෆයිනෑන්ස් එකේ AIS එක තියෙනවනේ මාකටින් එකට MKIS එක තියෙනවනේ ස්විච් මේ ID එකට මේ ICT එකට ID එකට ID එකට LMS එක තියෙනවනේ හරි ඔන්න ඔය හතර තියෙනවනම්
ඔය හතර තියෙනවා නම් D වලට ගලපමක් හම්බෙනවා. D වලට ගලපමක් හම්බෙනවා. HR එකට HRIS එක, finance එකට AIS එක, marketing එකට MKIS එක සහ IT unit එකට LMS එක තියෙනවා නම් D වලට ගලපමක් හම්බෙනවා. D වලට ගලපමක් හම්බෙනවා. හරි ඊට පස්සේ මෙන්න මෙහෙමයි ඊට පස්සේ අනිත් එක වෙනවද ලකුණු හම්බෙන්නේ මෙන්න දැන් මේ මේකේ මම කියවන මොකද්ද ලකුණ මේ B B ලකුණ තියෙනවනේ B B කියන්නේ මොකද්ද මේ ස්විච් ටික මෙන්න මේ ස්විච් සම්බන්ධ වුණාට කියනවා ඒකෙදි ලකුණු දෙන්නේ මෙන්න මෙහෙමයි මේ උපාංගයේ ස්විච් කරන නම් කරලා තියෙනවා ස්විච් කරන එක ලකුණු දෙන්නේ උපාංගයේ ස්විච් කරන තියෙන ලකුණු තියෙන නම් කරලා තියෙනවා උපාංගයේ ස්විච් කරන නම් කරලා නැත්නම් ලකුණු දෙන්නේ නැහැ හරි ඊට පස්සේ මේව IT ද HR ද ෆයිනෑන්ස් ද මාර්කට් කියලා ඒකත් නම් කරලා තියෙනවා නම් කරලා නැත්නම් ලකුණු හම්බෙන්නේ නැහැ හොඳයි ඒකෙන්ද මම කියලා දෙන්නේ මේ කියන ඉතින් තියෙන්න ඕන හරි ඊට ඊ කියන ගමියා කනෙක්ට් ඉන් ද කම්පියුටර්ස් ස්විච් ඉන් ඊච් ඩිපාර්ට්මන්ට් ඒ කියන්නේ මේක තියෙන්නේ මේ පරිගණක හරියට තියෙනවා PC1 PC40 කියලා 40ක් මේකේ තියෙනවා මේකේ PC1 ඉඳන් PC20 කියලා කම්පියුටර් 28ක් තියෙනවා හරි මේකේ 35ක් තියෙනවා මේ 50ක් සම්බන්ධව තියෙනවා මේ උපාංග ගණන හරියට තියෙනවා උපාංග ගණන හරියට තියෙනවා මෙයන් කම්පියුටර් තියෙනෝනේ 40ක් සම්බන්ධ කරලා මෙයන් කම්පියුටර් 28ක් සම්බන්ධ කරලා තියෙනෝනේ මෙයන් කම්පියුටර් 35ක් තියෙනෝනේ මෙයන් කම්පියුටර් 50ක් සම්බන්ධව තියෙනවා ඕවා ටික හරියට තියෙනවා නම් ඔය ටික හරියට තියෙනවා නම් එතන ලකුණු එකක් තියෙනවා එතන ලකුණු එකක් जालगत मुद्रक जालगत मुद्रक जालगत मुद्रक जालगत नोड मुद्रक डिपार्टमेंट जालगत नोड मुद्रक ඔය මුද්‍රක හතරම හරිනා හතරම හරිනා එක හරියට ලකුණු හම්බෙන්නේ නැහැ හරිද මේකට ජාලගත කෙනෙක් මෙයාට ජාලගත කෙනෙක් මෙයාට ජාලගත කෙනෙක් මෙයාට ජාලගත නොවන කෙනෙක් තියෙනවා ඊවල F1 ලකුණ තව හම්බෙන්නේ F1 ලකුණ හම්බෙන්නේ එතනට ඔක්කොම ලකුණු 6යි ඒ 6 නු කීයක් වෙනද කියලා දාන්න බලන්න කමෙන්ට් නෙට්වර්ක් ඩයග්‍රෑම් එකේ නැහැ ෆයිබර් ඔප්ටික් වල යන්න ලකුණු මේක දීලා තිබුණා. හැබැයි 2018 දීලා තිබුණා කියන ෆයිබර් ඔප්ටික් ලියන්න. अनिवार्य मम्मी का मकान मा एक मिनट आवश्यक है स्क्रीनशॉट का करना मैं बिजी था मुझे नया बोल उठे मैं क्यों मैं वहां के लिए लगूंगा विधि मनोहर कैट लो एक मिनट स्क्रीनशॉट का करना मम्मी का बोर्ड में करना
ඊට පස්සේ මම මෙන්න මේක මෙහෙම යක් කිව්වනේ මම කිව්වා මේකේ රවුට් එක නම් කරන්න ඕනේ ස්විච් එක නම් කරන්න ඕනේ ෆයර්වෝල් එක නම් කරන්න ඕනේ නම් කරන්න ඕනේ කියලා දරුවේ මෙන්න මෙහෙම නම් කරන්නේ නැතුව මෙන්න කියන කොටස හරි නම් කරන්නේ නැතුව මෙන්න මේ සංකේත භාවිත කරලා තියෙනවා නම් මෙන්න මේ සංකේත භාවිත කරලා තියෙනවා නම් ඒත් ලකුණු දෙන්න හරි කියන්නේ යා රවුට් එක වෙනුවට නම් කළා දැන් අපි රවුට් එකේ යමුනේ ලියන්නේ හරි එහෙම නැතුව යා මෙන්න මෙහෙම දාලා තියෙනවා ඒක මෙන්න මෙහෙම ඇඳලා තිබුණා. හරි. ඔන්නයි සංකේත දාලා තිබුණා. දැන් මම මේක ඇඳලා 5 වෝල්ට් කියලා ලිව්වා. හරිද? මේක ඇඳලා තිබුණා නම් කරලා 5 වෝල්ට් එකට සලකන්න. සලකන්න. හරිද? ඊළඟ අවස්ථාව. එහෙම එහෙම නැත්නම් මේ ස්විච් එකට ස්විච් කියලා නම් කළ කොටුවක් ඇතුළේ නැහැ ඒ දරුවා නැති මේ සංකේත මේවා හරි يعني මේ මෙන්න මේවා හරියටම හරි මෙහෙම තිබුණා ස්විච් එක කියලා නම් කළා කර ඒක ස්විච් එකට විතර බාර ගන්නලු මේක ස්විච් එකට විතර බාර ගන්නලු මේක රවුටර් එකට සලකන්න මේක ෆයර්වෝල් එක ඒක සම්ම සංකේත මේවා සම්ම සංකේත ඒ දරුවා නෙට්වර්ක් ඩයග්‍රෑම් එකේ මේවා නම් කළ නොතිබුණා මේ සංකේත බලද්දී තියෙනවා නම් ලකුණු හම්බ වෙනවා ලකුණු හම්බ වෙනවා ඔය මාකින් නැති ආපු ස්ටෑන්ඩඩ් සංකේතකකින් ඉඳලා මේකත් ලියා ගන්න මේකත් ලියා ගන්න මේකද යක් මේක අපි ගණන් වල තීරි පන්ති කොහොමද කළ නැහැ හරිනේ ඉක්මන ලියා ගන්න ඔන්න ලියා ගන්න මේ උපාංග වලට භාවිත කරලා සම්ම සංකේත කියලා මාතෘක වලට උපාංග වලට භාවිත කරලා සම්ම සංකේත උපාංග වෙනුවට භාවිතා කළ හැකි සම්මත සංකේත जाल परिपाल යා හිතනවලු යා හිතනවලු එහෙනම් මේක කොහොමද කරන්න ඕන කියලා යහන් මොකද්ද කරන්න ඕන කියලා අහන්න මොකද්ද කරන්න ඕන වැඩි මොකද්ද කරන්න ඕන ඉපඩි මේකට දැන ගතිකව අය පිළිම පරවන්න නම් මොකද්ද බාධා කරන උපක්‍රමය දැන් දන්නවා මොකද්ද ගතිකව අය පිළිම පරවන්න ඕන මොකද්ද බාධා කරන්නේ ගතික ධාරක පාලනීය මෞලයේ බාධා කරනවා එහෙම නැත්නම් ලියන්න පුළුවන් මේක D කොටස නේද D කොටස අද D කොටස උත්තරේ මොකද්ද DHCP
DHCP සේවා දායකයක් භාවිතය. DHCP කියලා විතරක් කියලා තිබුණේ නෑ. ලියලා තිබුණා හරියන්නේ නෑ. DHCP සේවා දායකයක් භාවිතය කියලා තියෙනවා. සේවා දායකින් තියෙනවා. DHCP සර්වර් කියලා අනිවාර්යෙන් සේවා දායක. මේ වචන DHCP විතරක් තිබුණාට ලකුණු දුන්නේ නෑ. DHCP සේවා දායකයක් භාවිත කිරීම කියලා තියෙනවා. ඔය කියලා තියෙනවා නම් එතකොට තව ලකුණු එකක් තියෙනවා. එකක් තියෙනවා. ලකුණු එකක් තියෙනවා. හරි. දැන් ඔන්න සම්පූර්ණ පේපර් එකේ සාකච්ඡා කරලා ඉවරයි. මට දාන්න බලන්න ඉක්මනට ලකුණු 15 වෙනකොට කීයක් තියවද කියලා. ලකුණු ටික ඔක්කොම එකතු කරලා ලකුණු 15 වෙනකන් කීයක් තියවද කියලා දාන්න. කිසිම ගැටලුවක් නැහැ ලකුණු මට කීය උනත්. අවද මේක ප්‍රශ්නයක් නැහැ. ඔබට සම්පූර්ණ එක ලකුණුද ඒ ලකුණු හරිය කමන්නේ දාන්න. මේ පස් දෙන හය දෙනා තාම දාලා තියෙන්නේ. හරිද? ඒ හය දාපු හය දෙනාටම තියෙනවා. ඒ කියන්නේ 14 13 14 13 එහෙම හදයි. හරි. ගැටලුවක් නැහැ. අට තියෙනවා. මෙහෙමයි 8 10 එහෙම ගැටලුවක් තමයි. තාම මේව රිවිෂන් මම කියවනේ. තාම ඔයගොල්ලොන්ට පේපර් එක සම්පූර්ණ කරලා නැහැ. ඉතින් ඔය තාම දන්නේ නැහැ. ඔය ලකුණු හම්බෙන්නේ කියලා. දැන් මොන හම්බෙලද කියලා දුන්නේ. ඒකෙන් ඉඳන් දැන් මේ මට ඇත්තටම හම්බ සාමාන්‍ය 14 15 14 12 13 තියෙනවා. ඇත්තටම හොඳයි. සම්පූර්ණ මොකද මේ සම්බන්ධයෙන් අවබෝධයක් නැහැ නේ පේපර් ලියන්නේ කොහොමද කියලා. දැන් මොන විභාගේ ප්‍රශ්නයක් එනවා ඉතින්. මේ වගේම දැන් මම අදට නවත්තන්න මේ අසමහරකට මම කොහොමද තමරක් නවත්තන්න කියලා හේතුව දැන් සමහරවල් මම ලීව් දෙන පුරාණ ක්ලාස් තියෙන්නේ මේක මගේ වරදක් මොකද මේ මට වෙන වෙලාවක් නැහැ මේක ගන්න එකයි මම අද කරේ හරි තියාට වෙන හානිය අවම කරන්න මම අද නවත්තන්න එතකොට අපි ආයි ඉතින් දවසෙත් මේ වගේම කරන්න ප්‍රශ්නේ මම කියන්නේ ඊළඟ ප්‍රශ්න දිහා බලන්නවත් එපා හරිනේ මම සාකච්ඡා ලියන්න කියනකම් ඒ ප්‍රශ්නය කියවන්නවත් එපා හරිද